ආයුබෝවන් අපේ YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. මේ වගේ රසවත්ම ආහාර පහසුවෙන් නිවසේදීම හදන හැටි ඉගෙන ගන්න මේ වීඩියෝ එක පහළ තියෙන subscribe button එකයි ඊට එහා පැත්තේ තියෙන පුංචි සීනුවයි ඔබලා අපේ channel එකට එකතු වෙන්න. අද අපි රසම රස පාන් පීස සෑන්ඩ්විච් හදන හැටි කියන්නයි යන්නේ. අපි බලමු ඒකට අපිට මොනවද ඕනේ කරන්න කියලා. සෑන්ඩ්විච් පාන්, පොල් තෙල් ටිකක්, ඔරිගානෝ, තක්කලි සෝස්, බටර් ස්වල්පයක්, මොසරෙල්ලා චීස්, පාට 3කින් බෙල් පෙපර්, තම්බගත්ත සොසේජස්. මුලින්ම අපි සෑන්ඩ්විච් පාන් වල එක පැත්තක මේ විදියට බටර් ගා ගන්න ඕනේ. හරි, ඒ පාන් පෙත්තේ මම දැන් බටර් ගාගෙන ඉවරයි. ඒ විදියට ඉතුරු පාන් පෙති වලත් අපි බටර් ටික ගාගමු. දැන් අපි බටර් ටික ගාගෙන ඉවරයි. ඊළඟට පෑන් එක ලිපේ තියලා ඒකට පොල් තෙල් ටික මේ විදියට දාගන්නවා. ඊට පස්සේ අපි තම්බගෙන පෙති කපාගත්ත සොසේජස් ටික පෑන් එකට දාලා ඒ ටික හොඳට බෙද ගන්න ඕනේ. විනාඩි 3-4ක් යද්දී මෙන්න මේ වගේ ලස්සන පාටට සොසේජස් ටික බෙදිලා එනවා. හරි, දැන් මේ ටික හොඳට බෙදිලා තියෙන්නේ. මම ලිප ඕෆ් කරලා ඒ ටික වෙනම භාජනයකට මේ විදිහට දාගන්නවා. දැන් අපි ඒ ටිකත් පැත්තකින් අරන් තියාගමු. ඊළඟට ආයෙත් පෑන් එක ලිපෙන් තියලා පාන් පෙතිවල බටර් ගාගත්ත පැත්ත යටන හිටින විදිහට පෑන් එකෙන් තියාගන්නවා. මේ විදිහට ටිකක් වෙලා පාන් පෙති දෙකට ටෝස් වෙන්න දෙමු. දැන් නම් ඒ දෙක ටෝස්ට් වෙලා ඇති වගේ. මම ඒ දෙක පැත්තකින් අරන් තියාගන්නවා. ඊළඟට අනෙක් පාන් පෙති දෙකත් මේ විදිහට පෑන් එකෙන් තියලා ටෝස් කරගමු. දැන් අපි මේ පාන් පෙති 4ම ටෝස් කරගෙන ඉවරයි. ඊළඟට මේ පාන් පෙති වල ටෝස් කරගත්ත පැත්තේ තක්කාලි සෝස් ටික ගා ගන්න ඕනේ. මම මේ තක්කාලි සෝස් එකට ඔරිගානෝ ටිකකුත් දාලා මිශ්‍ර කරගෙන තියෙන්නේ. හරි, දැන් මේ පාන් පෙති සෝස් ගාගෙන ඉවරයි. ඒ විදියට මම මේ පාන් පෙති 4ෙම තක්කාලි සෝස් ටික ගා ගන්නවා. ඊට පස්සේ අපි පාන් පෙති දෙකක් උඩට බෙල් පෙපර් ටික දාගන්න ඕනේ. මම මෙතනදී පාට 3ෙම බෙල් පෙපර් මාරුවෙන් මාරුවට පාන් පෙති උඩට දාගන්නවා. බෙල් පෙපර් ටික දාගෙන ඉවරුණාට පස්සේ අපි බෙදගත්ත සොසේජස් පෙති ටිකත් මේ විදියට පාන් පෙති උඩින් තියාගන්නවා. ඊළඟට තීරුවට කපාගත්ත මොසරෙල්ලා චීස් පෙති ටිකත් සොසේජස් බෙල් පෙපර් එහෙම වැහෙන විදිහට මේ වගේ පාන් පෙති උඩින් තියාගන්නවා. ඒ ඔක්කොම ටික දාගත්තට පස්සේ අනිත් පාන් පෙත්ත අරගෙන මේ විදිහට උඩින් තියලා හොඳට තද කරගන්නවා. දැන් ආයෙත් මම පෑන් එක ලිපේ තියලා ඒකේ මැද මේ විදිහට බටර් ටිකක් ගා ගන්නවා. ඊට පස්සේ ඒක උඩින් මේ විදිහට සෑන්ඩ්විච් පාන් පෙති දෙක තියාගන්නවා. දැන් පෑන් එකේ පියන වහලා චීස් ටික දිය වෙනකන් විනාඩි 3-4ක් තියෙන්න දෙන්න. ඊළඟට පෑන් එකේ පියන ඇරලා මේ විදියට හැඳි දෙකක් පාවිච්චි කරලා මේ සෑන්ඩ්විච් එක අනිත් පැත්ත අරව ගන්න. දැන් මේ පැත්තත් හොඳට ටෝස් කරගන්න.
ඔන්න දැන්නම් අපේ පාම් පීස සැන්විච් එක හරි ගානට ඇවිල්ලයි තියෙන්නේ. මම ඒක පැත්තකින් අරන් තියාගන්නවා. මේ විදියට ඉතුරු පීස සැන්විච් එකත් අපි හදාගමු. මේ තියෙන්නේ ඒ විදියට අපි හදාගත්ත පාම් පීස සැන්විච්. මම දැන් ඔයාලට එකක් කපලා පෙන්නන්නම්. එතකොට මේ සැන්විච් එකේ ඇතුළ කොයි වගේද කියලා ඔයාලට අවබෝධයක් ගන්න පුළුවන්. බලන්න යාළුවනේ, පාම් පීස සැන්විච් එකේ ඇතුළ කොච්චර අපූරුවට ඇවිත් තියෙනවද කියලා. ඔබත් නිවසේදීම මේ වගේ රසවත්ම ආහාර හදනවා වගේම අපේ වීඩියෝස් වලට ලයික් කරන්නත්, කමෙන්ට් කරන්නත්, ෂෙයා කරන්නත් අමතක කරන්න එපා.